හැවිරිදි දැරියක් විදුලි සර වැදීමෙන් මරුමුවට. වෙලම්බොඩ පොලිස් වසමට අයත් කෝවිල්කන්ද ප්‍රදේශයේ නිවසක ඊයේ සවස් යාමයේ සිදු වූ අවාසනාවන්ත සිදුවීමකින් 11 හැවිරිදි දැරියක් විදුලි සැර වැදීමෙන් මිය ගොස් තිබේ. පොලිසිය පැවසූ පරිදි මියගිය දැරිය කෝවිල්කන්ද වට්ටප්පොළ ප්‍රදේශයේ පදිංචිකාරියකි. සිදුව වූ ආකාරය පිළිබඳව පොලිසිය සිදු කළ මූලික විමර්ශනවලදී අනාවරණය වී ඇත්තේ දැරිය නිවසේ ස්ලැබ් එක මතට ඉනිමගක් ආධාරයෙන් නැග ඇති බවයි. එම ස්ලැබ් එක මතට රිළවුන් පැමිණීම වැළැක්වීම සඳහා විදුලි කම්බි සවිකර තිබී ඇති අතර එහිදී දැරිය විදුලි සැර වැදීමෙන් මිය ගොස් ඇති බවට විශ්වාස කෙරේ. මියගිය දැරියගේ සිරුර මහනුවර රෝහලේ මෘත ශරීරාගාරයේ තැන්පත් කර ඇති අතර වෙලම්බොඩ පොලිසිය මේ පිළිබඳව වැඩිදුර විමර්ශන සිදු කරමින් සිටී.